දූල පුතාලා සියලු දෙනාම මම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද හදන්න යන්නේ කොහිල වඩේ. ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා එහෙනම් බලා ගනිමු. කොහිල ග්‍රෑම් 100යි, පරිප්පු 250යි, ගරාලා සුද්ධ කරලා හොඳට හොදලා ගත්ත පරිප්පු මේ පැය 3ක් මේ පරිප්පු හේදුවෙන් පස්සේ පෙඟෙන්න අරින්න ඕනේ. ඊට පස්සේ තමයි මේ ගත්තේ පැය 3කට පසුව. උඹල කඩ ග්‍රෑම් 10යි, කෑලි මිරිස් කුඩු මේසේ හැඳි 2යි, රසපදමට ලුණු, ආව මිරිස් කරපුංචා, මේ රතු ලුණු මේ සියලුම දේ හිින්ව කපා ගන්න ඕනේ. ගම් මිරිස් ස්වල්පයක්. අපි දැන් බලමු එහෙනම් හදා ගන්න ආකාරය. අපි දැන් පරිප්පු කොටා ගන්නයි හදන්නේ. මේ පරිප්පු ටික දැන් කෙටිලා තියෙන්නේ. දැන් අපි පරිප්පු ටික වංගෙඩියෙන් එළියට ගන්නයි හදන්නේ. කොහිල ටික මෙන්න මේ විදිහට ලියා ගන්න ඕනේ. කොහිල වලට ලුණු මිශ්‍ර කරා මිරිස් කෑලි මිරිස් එකතු කරා ලුණු ටික උඹල කඩ රතු ලුණු කරපුංචා ආව මිරිස් ගම් මිරිස් ස්වල්පයක් එකතු කර ගන්නවා. මේව හොඳට මේ මිශ්‍රණය අනා ගන්න ඕනේ. අපි දැන් පරිප්පු එකතු කර ගන්නවා. මේ විදිහට ටිකක් කරන් මෙහෙම තුනී කරගන්න. අපි දැන් කොහිල වඩේ හදලා ඉවරයි. දූල පුතාලා කොහිල වඩේ මිශ්‍රණ කරන හැටි දැක්කනේ. ඒ විදිහට කොහිල වඩේ හදලා කාලා බලලා අපට ගුණ දොස් කියන්න. මේ වගේ රසබර වීඩියෝ එකකින් දූල පුතාලා යාලි හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.